Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කිරිපිටි මේසඳි 3ක් පාවිච්චි කරලා ගොඩක් රසට ඒ වගේම විනාඩි 10ක් වගේ ගොඩක් අඩු කාලයකින් කිරි කෝපි පුඩින් එකක් හදාගන්න විදිහ. අපිට මේ කිරි කෝපි පුඩින් එක ගොඩක් අඩු කාලෙකින් හදාගන්න පුළුවන් වගේම තමයි ගොඩක් අඩු පිරිවැයකින් හදාගන්න පුළුවන්. සාමාන්‍ය කැරමල් පුඩින් එකකට යන කොස්ට් එකවත් මේකට යන්නේ නැහැ. ඒ තරම් අඩුවට හදාගන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් රසයි මේක. අපි බලමු රසවත් විදිහට මේ පුඩින් එක හදන්නේ කොහොමද කියලා. මම මුලින්ම කරන්නේ මේ වගේ මෙෂරින් ජාර් එකක් අරගෙන ඒකට කිරිපිටි මේසෙත් තුනෙන් දෙකක් දාගන්නවා. ඊළඟට සීනි මේසෙන්ද දෙකක් දානවා. ඉතින් වන්ට පුඩින් එකේ පැන් රස වැඩියෙන් අවශ්‍ය නම් වැඩියෙන් සීනි එකතු කරන්න. ඊළඟට ඉන්ස්ටන්ට් කොෆි තේ හැඳ 3 කාලක් එකතු කරනවා. ඉතින් වන්ට ගෙදර මේ වෙලාවේ ඉන්ස්ටන්ට් කොෆි නැත්නම් සාමාන්‍ය කෝපි එකතු කරන්න. දැන් මම මේ එකතු කරන්නේ කෝන්ෆ්ලා මේසෙන්ද 3ක් එකතු කරනවා. ඉතින් මේ පුඩින් එකට කෝන්ෆ්ලා අත්‍යවශ්‍යයි. දැන් මම මේ මිශ්‍රණයට වතුර මිලිලීටර් 400ක් එකතු කරනවා. මම මේ එකතු කරන්නේ සාමාන්‍ය ටැප් වතුර, රස්නේ වතුර නෙමෙයි. ඉතින් ඔයාලා පාවිච්චි කරන කිරිපිටි එක සාමාන්‍ය සීතල වතුර දී වෙන්නේ නැත්නම් උණු වතුර මිලිලීටර් 300ක කිරිපිටි දී කරගන්න. සීතල වතුර මිලිලීටර් 100ක කෝන්ෆ්ලා ටික දී කරගෙන දෙක එකට එකතු කරන්න. දැන් මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට මේ වගේ ලිපේ තියන්න පුළුවන් භාජනයක් අරගෙන කිරි මිශ්‍රණය එකට දාගන්නවා. දැන් මම කරන්නේ මේ කිරි මිශ්‍රණය ලිපේ තියලා අඩු ගින්දරේ නොනවත්තා හැඳි ගාමින් උයා ගන්නවා. ඉතින් ඔයා අද නම් මොළවට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොල්ලෝ ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නැත්නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් miss වෙන්නේ නැතුව බලන්න පුළුවන්. කිරි කෝපි එක ලිපේ තියාගෙන මෙහෙම උයද්දී වලට තේරෙයි ඒක ටිකෙන් ටික තික් ගතියකට එනවා කියලා. නොනවත්තා හැඳි ගාමින් ඒ විදිහටම උයා ගන්න. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් සම්පූර්ණ රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති කිරි කෝපි මිශ්‍රණය ගොඩාක් හොඳ තික් ගතියකට ඇවිත් තියෙන කියලා. ඉතින් මේක ගොඩාක් ඝන ගතියට එන තරමට අපේ පුඩින් එක හොඳින් සෙට් වෙලා හිටිනවා. ඒ නිසා තවත් චුට්ට වෙලාවක් ලිපේ තියන් ඉන්නවා මම. කිරි කෝපි මිශ්‍රණය මෙන්න මේ විදියට එක ගොඩකට වගේ තියෙන මට්ටම ආවට පස්සේ මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. මේ තියෙන මම පුඩින් එක සෙට් වෙන්න තියෙන භාජනය ඒක මිලිලීටර් 500ක් අලන භාජනයක්. ඒකට මම දැන් පුඩින් මිශ්‍රණය දාගන්නවා. ඔයාලට දැන් හොඳින් පේනවා ඇති පුඩින් එකේ ඝන ගතිය කොහොමද තියෙන්නේ කියලා. ඊළඟට පුඩින් එක උඩින් මේ විදිහට මට්ටම් කරගන්න ඉක්මනින්. ඉතින් මේ දවස්වල අපිට ගොඩක් සීතල නිසා මේ වෙද්දිම එක ඝන වෙලා ඒ නිසා මට්ටම් කරන්න චුට්ටක් අමාරුයි. දැන් මම කරන්නේ මේ පුඩින් මිශ්‍රණය විනාඩි 10ක් වගේ ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. ඊළඟට මම මේ පුඩින් එකට තවත් චොක්ලට් ලේයර් එකක් දාගන්නවා. ඒ අතර මම ඒ ලේයර් එක හදාගන්න යන්නේ. ඒකට මම ඉතිරි කිරිපිටි මේසඳි එක දානවා. ඒ වගේම කෝන්ෆ්ලා මේසඳි 1.5ක් දාගන්නවා. ඊළඟට මම දැන් එකතු කරන්නේ සීනි මේසඳි 1ක්. ඉතින් පැන් රස වැඩියෙන් අවශ්‍ය නම් වැඩියෙන් සීනි එකතු කරන්න. ඊළඟට කොකෝ පවුඩර් මේසඳි 1ක් එකතු කරනවා. දැන් වතුර මිලිලීටර් 200ක් එකතු කරනවා. මේකත් සාමාන්‍ය ටැප් වතුර. හොඳින් මිශ්‍ර කරගන්නවා ඊළඟට. මේ වගේ එකතු කරපු හැම දෙයක්ම හොඳින් දී වෙනකම් මිශ්‍ර කරගන්න. ඊළඟට මම මේ චොකලට් කිරි මිශ්‍රණය ලිපේ තියාගන්න පුළුවන් භාජනයකට මේ විදිහට දාගන්නවා. දැන් අපි මේ චොකලට් කිරි මිශ්‍රණයත් කලින් කිරි කෝපි මිශ්‍රණය වගේම ලිපේ තියාගෙන නොනවත්තා මිශ්‍ර කරමින් තියාගෙන ඉන්න ඕනේ. විනාඩි කිහිපයක් යද්දී වල දකින්න පුළුවන් වෙයි මේ මිශ්‍රණය ගොඩක් ඉක්මනින් ඝන ගතියට එනවා කියලා. ඔයාලට පේනවා ඇති ඒක. චොකලට් ක්‍රීම් මිශ්‍රණය මේ වගේ හොඳින් ඝන ගතියට ආවට පස්සේ මම ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට මම චොකලට් මිශ්‍රණය ඉක්මනින් කිරි කෝපි මිශ්‍රණය උඩින් දාගන්නවා. මේ වෙලාවෙදි කිරි කෝපි මිශ්‍රණය ගොඩාක් සෙට් වෙලා තියෙන්න බෑ. උඩ චුට්ටක් ඇලෙන ගතිය තියෙන්න ඕනේ. මේක හොඳින් සෙට් වෙලා තිබුණොත් චොකලට් ලේයර් එක සහ කිරි කෝපි ලේයර් එක ලේයර් දෙකක් විදියට හිටින්නේ එකට ඇලවෙන්නේ නැති වෙනවා. ඊළඟට උඩ මේ විදිහට හොඳින් මට්ටම් කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති කිරි කෝපි ලේයර් එක සහ චොකලට් ලේයර් එක ගොඩක් ලස්සනට ලේයර්ස් දෙකක් විදිහට තියෙනවා කියලා.
ඊළඟට මම මේ ගානිෂ් කරගන්න පොඩියට කපාගත්ත චොක්ලට් බිස්කට් එකක් අරගෙන තියෙනවා. ඒ වගේම කජු මද 3-4ක් හීනෙට කපාගෙන තියෙනවා. ඒක මේ විදිහට පුඩින් එක උඩින් දාලා සරස ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි මේ පුඩින් එකට අඩු පිරිවැයක් දැරුවට ඒකේ හොඳ රිච් ලුක් එකක් තියෙනවා කියලා. සාමාන්‍ය වටලප්පම කැරමල් පුඩින් එකකට වැඩිය මේකේ හොඳ වැඩි දිනෙකට කන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඊළඟට අපි මේ පුඩින් එක සෙට් වෙලා කූල් වෙන ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. සාමාන්‍ය පැය 6ක් වගේ තිබොත් ප්‍රමාණවත්. මම පුරා රැයක් මේක ෆ්‍රිජ් එකේ තියෙනවා. මේ තියෙන පහුව දවසේ උදේ මම එළියට ගත්ත මගේ පුඩින් එක. ඊළඟට මම ඔයාලට කෑල්ලක් කපලා පෙන්නන්නම් මේක කොහොමද තියෙන්නේ කියලා. අපි මේ පුඩින් එක සාමාන්‍යයෙන් ඩිසර්ට් එකක් විදිහට කනවා නම් 9 දිනකට වගේ ප්‍රමාණවත්. ඔයගොල්ලෝ නිකන් ඉන්න වෙලාවට වගේ කන හදනවා නම් ඊට වඩා ලොකු කෑලි කපන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති අපිට පුඩින් මේ විදිහට කෑලි වෙන වෙනම ගන්න පුළුවන් කියලා ගොඩක් පහසුවෙන්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ කිරි කෝපි පුඩින් රෙසිපි එක try කරලා බලන්න. හරිම රසයි කියලා දැනේවි. ඒ වගේම ඔයගොල්ලෝ ගෙදරට අමුත් එක්ක ආපු වෙලාවට උනත් බය නැතුව මේ වගේ දෙයක් හදලා දෙන්න. හරිම රසවත්. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.